ඔක්කොම කිව්වා. ඛයිබර් දුර්ගය කාබුල් නදී නිම්නයේ සිට පෙෂාවර් දක්වා පිහිටා ඇත. බෝලාන් දුර්ගය සුලේමාන් කඳුවලට බටහිරින් පිහිටා ඇත. මක්රාන් දුර්ගය කිර්තාර් කඳු හා අරාබි මුහුද අතර පිහිටා ඇත. හේරත් දුර්ග මාර්ගය ඇෆ්ගනිස්තාන කඳු ආශ්‍රිත ප්‍රදේශවල පිහිටා ඇත. ඛයිබර් දුර්ගය කාබුල් නදී නිම්නයේ සිට පෙෂාවර් දක්වා පිහිටා ඇත. බෝලාන් දුර්ගය සුලෛමාන් කඳුවලට බටහිරින් පිහිටා ඇත. මක්රාන් දුර්ගය කිර්තාර් කඳු හා අරාබි මුහුද අතර පිහිටා ඇත. හේරත් දුර්ගය ඇෆ්ගන් කඳු ආශ්‍රිත ප්‍රදේශයේ පිහිටා ඇත. සංසලා කිව්වා ඉක්මනට. ඛයිබර් දුර්ගය කාබුල් නදී නිම්නයේ සිට පෙෂාවර් දක්වා පිහිටා ඇත. බෝලාන් දුර්ගය සුලෛමාන් කඳුවලට බටහිරින් පිහිටා ඇත. මක්රාන් දුර්ගය කිර්තාර් කඳු හා අරාබි මුහුද අතර පිහිටා ඇත. හේරත් දුර්ග මාර්ගය ඇෆ්ගන් කඳු ආශ්‍රිත ප්‍රදේශවල පිහිටා ඇත.